WhatsApp එකෙන් ෆිල්ම්ස් TV සීරීස් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් නම් ඔයාලත් කැමතිද? WhatsApp පැකේජ් එක භාවිත කරලා ඩවුන්ලෝඩ් කරන නිසා ඔයාලගේ data කැපෙන්නෙත් නැහැ. ඔයාලට ෆිල්ම් එකේ උපසිරස හොයා දඟලන්න ඕනෙත් නැහැ. හොඳයි. අද මේ වීඩියෝ එකෙන් බලමු එහෙනම් අපි කොහොමද මේ WhatsApp භාවිත කරලා ෆිල්ම් TV සීරීස් ඩවුන්ලෝඩ් කරගන්නේ කියලා. වීඩියෝ එකට යන්න කලින් මතක් කරන්න ඕනේ Nadda ටික අපේ YouTube channel එක දැන්ටම subscribe කරලා නැත්නම් පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. ඉතින් මම අද කියන්න යන්නේ මේ විදිහට WhatsApp එකෙන් ෆිල්ම් ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් WhatsApp group ගැන. දැනට මම මේ විදිහට WhatsApp group තුනකට join වෙලා ඉන්නවා. ඉතින් ඒකෙන් මේක group එකක් තමයි. මේකේ TV series තමයි මේ WhatsApp group එකේ දාන්නේ. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ විදිහට දැන් අපි මේ විදිහට එක TV series එකක් තියෙනවා මේ විදිහට බලා ගන්න පුළුවන්. මේ TV series එක තමයි The Witcher. ඉතින් මේකේ season පිළිවෙලට ඒ කට්ටිය ගානට set එකම එකම තැනට දානවා. ඒකේදී ඔයාලට මේක ලේසියෙන්ම මෙතන click කරලා මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් set එකම download කරගන්න පුළුවන්. ඉතින් මේකේ trailer එකකුත් මෙතන මේ විදිහට දීලා තියෙනවා. ඔයාලට ඒකත් බලලා TV series එක ගැන idea එකක් කරන් ඔයාලා කැමති නම් මේක download කරගන්න පුළුවන්. ඉතින් ඔයාලගේ WhatsApp package එක නිසා data කැපිල්ලක් වෙන්නෙත් නැහැ. ඒ වගේ තමයි ඔයාලා මෙතන හොඳ TV series ඉතින් ඔයාලා කැමති එකක් මේකේ ඉන්න admin ලගින් ඔයාලට ඉල්ලන්නත් පුළුවන්. එතකොට ඒ කට්ටිය ඒක හොයලා ඔයාලට ඒක ලබා දෙයි. මේ බලා ගන්න පුළුවන් වෙන්නේ ඔයාලට මේකේ තමයි ෆිල්ම් දාන්නේ. ඉතින් මේ විදිහට ෆිල්ම් එකේ මේ විදිහට පික්චර් එකක් තියෙනවා. ඊට පස්සේ ෆිල්ම් එකේ විස්තරයක් තියෙනවා. මේකේ රන් ටයිම් එක ඔය වගේ දේවල් තියෙනවා. රිලීස් වෙච්ච දවස් ඒවත් එක්කම මේ ඇඩ්මින්ලා මේකේ දානවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට ෆිල්ම් එක ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මෙතනින්. මේ විදිහට ෆිල්ම්ස් ගොඩක් මේකෙත් වැටෙනවා. ඉතින් දවසකට ෆිල්ම්ස් ගොඩක් වැටෙනවා. ඉතින් ඔයාලට කැමති එක රික්වෙස්ට් කරන්නත් පුළුවන් මේ කට්ටියන්ගෙන්. හොඳයි. ඉතින් දැන් මේ group වලට ගිහිල්ලා මේක ඩවුන්ලෝඩ් කරගන්න තාලේ ඔයාලට හැටි දැන් නෙමෙයි. ඔයාලා දන්නවා මේ ක්ලික් කරලා මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඉතින් මම දැන් පෙන්නන්නම්. දැන් මේක ඔයාලා ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ මේ ෆයිල් එක ඩවුන්ලෝඩ් වෙන්නේ කොහාටද කියලා පෙන්නන්නම්. ඔයාලට එහෙම නැත්නම් ඔයාලට පුළුවන් මේක ඩවුන්ලෝඩ් වුණාට පස්සේ මෙතනින්ම ක්ලික් කරලා ප්ලේ කරන්නත් ඔයාලට දැන් මේම WhatsApp එකේ මැසේජ් මේ group එකේ මැසේජ් කරුණාම ඔයාලට ඒක හොයාගන්න බැරි වුණොත් ඒක ඩවුන්ලෝඩ් වෙන්නේ ඔයාලා දැන් මේ විදිහට MX player එකට ගියොත් ඔයාලට මේ විදිහට පෙන්නයි WhatsApp ඔයාලගේ WhatsApp එකේ documents එකේ තමයි මේ ෆයිල් ඩවුන්ලෝඩ් වෙන්නේ. ඉතින් මේ විදිහට MX player එකෙන් නම් මේ විදිහට පෙන්නනවා. ඔයාලගේ ෆයිල් එකෙන් යනවා නම් ෆයිල් මැනේජර් එකට යන්න. ගිහිල්ලා ඔයාලගේ WhatsApp කියලා සර්ච් කරගන්න. ඉතින් මම WhatsApp business එකේ ඉඳලා WhatsApp business කියලා මේ විදිහට සර්ච් කරපුවාම ඔයාලගේ WhatsApp එකේ documents වලට තමයි යන්න ඕනේ. මේ විදිහට documents එක ඇතුළට තමයි මේක download වෙන්නේ. අපි මේ download කරන ඒවා මේ ෆයිල් ටික download වෙන්නේ WhatsApp එකේ document එකට. හොඳයි. ඉතින් මේක ගැන වැඩිදුර explain කරන්න දෙයක් නැහැ. ඔයාලට තේරෙනවා ඇති. ඉතින් මේකේ දැන් ඔයාලට තියෙන ගැටලුව තමයි කොහොමද මේ වගේ WhatsApp group හොයාගන්නේ කියන එක. ඉතින් මම ඔයාලට මේ මල් ළඟ තියෙන දැන් මේ group තුනක් තියෙනවා. ඒ group තුනේම links මම ඔයාලට ලබා දෙන්නම්. ඔයාලට පුළුවන් මගේ Facebook page එකට ඇවිල්ලා ඒ links ලබා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මම ඔයාලට පල්ලෙහා description එකේ link ටික දාලා තියන්නම්. ඔයාලට පුළුවන් ඒක click කරලා ලේසියෙන්ම මේ groups වලට join වෙන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඉතින් මේ වීඩියෝ එකට වැදගත් වුණා නම් අනිවාර්යයෙන්ම subscribe කරලා අපිට උදව් කරන්න. ඉතින් මේ වගේ වීඩියෝස් ගොඩක් මම මගේ channel එකේ දැන්ටමත් දාලා තියෙනවා. ඔයාලට පුළුවන් ඇවිල්ලා බලන්න. ඒ වගේම ඉදිරියටත් මේ වගේ වීඩියෝස් ගොඩක් දානවා. ඉතින් ඒවත් දාපු ගමන් බලන්න කැමති අය අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක ඒක click කරලා ඊට පැත්තේ තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් ගිහින් එන්න සියලු දෙනාටම සුබ දවසක්.